මල්ටි ලැක් මල්ටි ප්‍රොටෙක්ටර්. මේ පේන්ට් එකේ තියෙන විශේෂත්වයන් ගැන කියනවා නම් මේ පේන්ට් එක අපිට රූෆින් පේන්ට් එකක් විදිහට පාවිච්චි කරන්න පුළුවන්. ඒ වගේම එළි බිත්ති සඳහා එක්ස්ටීරියර් වෝල් පේන්ට් එකක් විදිහට පාවිච්චි කරන්න පුළුවන්. මේකේ තියෙන විශේෂම දේවල් කිහිපයක් තියෙනවා. අපි බලමු. එකක් තමා මේ පේන්ට් එක හීට් රිෆ්ලෙක්ට් කරන එක කලින් පේන්ට් වලට වඩා දෙගුණයක් වැඩි. ඒ කියන්නේ මේක හරහා එන රස්නිය ගොඩක්ම පාලනය කරන්න මේ පේන්ට් එකට හැකියාව තියෙනවා. UVR plus කියන ටෙක්නොලොජි එකෙන් එන මේ පේන්ට් එකේ විශේෂ කාරණා කිහිපයක් තියෙනවා. එම නිසා අපිට සාමාන්‍ය පේන්ට් එකට වඩා දෙගුණයක කල් පැවැත්මක් මේ පේන්ට් එකේ බලා ගන්න පුළුවන්. ඒ වගේම තමයි සාමාන්‍යයෙන් අපි කලින් කතා කරපු 3 in 1 paint එක වගේ දෙගුණයක් හීට් එක රිෆ්ලෙක්ට් කරනවා. මේ පේන්ට් එක අපිට වහලෙට ඇස්බෙස්ටෝස් ෂීට් වලට පාවිච්චි කරන්න පුළුවන්. ඒ වගේම එළිය බිත්ති වලට පාවිච්චි කරන්න පුළුවන්. AC එකක් පාවිච්චි කරන ස්ථානයක නම් අපිට එළියෙන් එන රස්නිය බිත්තිය හරහා හෝ වහලය හරහා එන එක ගොඩක් අඩු කරගන්න මෙන්න මේ පේන්ට් එක පාවිච්චි කරන්න පුළුවන්. අපිට කරන්න තියෙන්නේ මේ පේන්ට් එකෙන් කෝට් දෙකක් ගාන එක විතරයි. පළවෙනි කෝට් එක ගාලා පැය 4ක් පමණ වේලෙන්න තියලා දෙවෙනි කෝට් එක ආලේප කරන්න ඕනේ. ISO 9001 14001 lead safe certificate එක, ඒ වගේම තමයි SLS වගේ ප්‍රමිතීන් ඇතුව මේ පේන්ට් එක නිෂ්පාදනය කරලා තියෙන බව සඳහන් කරලා තියෙනවා. මේ පේන්ට් එකේ විශේෂත්වයන් ගැන කියනවා නම් මේක වෝටර්ප්‍රූෆින් පේන්ට් එකක්, මේක UV protection තියෙන පේන්ට් එකක්, ඒ වගේම තමයි heat reduction paint එකක්. රෝලර් එකකින්, බ්‍රෂ් එකකින් ස්ප්‍රේ කරලා ඒ කියන ඕනේ විදිහකට අපිට මේ පේන්ට් එක ආලේප කරන්න පුළුවන්. මල්ටි ලැක් මල්ටි ප්‍රොටෙක්ටර් 1 ලීටර්, 4 ලීටර්, 10 ලීටර්, 20 ලීටර් ආදී වශයෙන් ඕනෑම ප්‍රමාණයකින් මිලදී ගන්න පුළුවන්. buyoneoh.com අපේ වෙබ්සයිට් එකෙනුත් මේ නිෂ්පාදනය මිලදී ගන්න පුළුවන්..